එකෙන් මම ඔයාලව එක්කරගෙන යන්න හදන්නේ සිංගප්පූරුවේ තියෙන නයිට් සෆාරි පාක් එකට. 1994 ඕපන් කරපු මේ පාක් එක තමයි ලෝකෙ පළවෙනියටම හදපු නිසාචර වනජීවී උද්‍යානය වෙන්නේ. මේ නයිට් සෆාරි පාක් එක සිංගප්පූරුවේ තියෙන යුනික් ඇට්‍රැක්ෂන් එක. සම්පූර්ණයෙන්ම වෙනස් අත්දැකීමක් ලබා දෙන හරි අපූර්ව පාක් එකක් තමයි නයිට් සෆාරි කියලා කියන්නේ. ඔයාලට මේ රිවර් සෆාරි ටිකට්ස් ඔෆිෂියල් මන්දායි වයිල්ඩ් ලයිෆ් රිසර්ව් වෙබ්සයිට් එකෙන් හරි ක්ලූක් ඇප් එකෙන් හරි ඔන්ලයින් පර්චේස් කරන්න පුළුවන්. ක්ලූක් එකෙන් ටිකට්ස් පර්චේස් කරගන්නවා නම් මේ ස්ක්‍රීන් එකේ මෙන්ෂන් කරලා තියෙන මගේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා ඩිස්කවුන්ට් එකක් ගන්න ඔයාලට පුළුවන්. ඔයා සිංගප්පූරුවේ නන් රෙසිඩන්ට් කෙනෙක් නම් සාමාන්‍යයෙන් රිවර් සෆාරි ටිකට් එක ඇඩල්ට් කෙනෙකුට වෙන්නේ සිංගප්පූරු ඩොලර්ස් 58යි. චයිල්ඩ් ටිකට් එක වෙන්නේ සිංගප්පූරු ඩොලර්ස් 41යි. මන්දායි වයිල්ඩ් ලයිෆ් රිසර්ව් එකේ තියෙන අනිත් පාක්ස් වගේ මේ රිවර් සෆාරි පාක් එක ඕපන් කරන්නේ උදෙන් නෙවෙයි. හවස තමයි මේක ඕපන් කරන්නේ. හැමදාම හවස 6:30 ඉඳලා රෑ 12 වෙනකම් මේ පාක් එක ඕපන් කරලා තියෙනවා. ඔන්න එහෙනම් ඇතුල් වෙනකොටම රිවර් සෆාරි එකේ අපි දකින පළවෙනි යාළුවා ඉන්නවා. මේ බලන්න. මෙයාට කන්න මැරිච්ච මී පැටව දාලා තියෙනවා. ඇතුල් වුණ හැටියෙම අපි දැන් මේ කෙලින්ම යන්නේ ක්‍රීචර්ස් ඔෆ් නයිට් කියන ඇනිමල් ප්‍රසන්ටේෂන් එක බලන්න. හැමදාම රෑ 7:30 8:30 9:30 කියන වෙලාවල් වලදී නයිට් සෆාරි ඇම්පි තියටර් එකේදී ඔයාලට මේ ඇනිමල් ප්‍රසන්ටේෂන් එක බලන්න පුළුවන්. ඔයාලට මේ ෂෝ එක හොඳටම පේන්න ඉස්සරහා සීට් එකක ඉඳගෙන බලන්න ඕනි නම් ඇනිමල් ප්‍රසන්ටේෂන් එක පටන් ගන්න පැය දෙකකට කලින් ඔෆිෂියල් මන්දායි වයිල්ඩ් ලයිෆ් රිසර්ව් වෙබ්සයිට් එක හරහා සීට්ස් බුක් කරගන්න පුළුවන්. ඔන්න දැන් ඇනිමල් ප්‍රසන්ටේෂන් එක පටන් ගන්න හදන්න. රාත්‍රී කාලේ උදා වෙනවත් එක්කම එලි පහලියට බහින දෙන්නෙක් තමයි මේ ඉස්සෙල්ලම එන්නේ. බලන්නකෝ අඳුර ගන්න පුළුවන්ද කියලා. මෙයාලට කියන්නේ බියර්ඩඩ් පිග්ස් කියලා. මෙයාලගේ කම්බුල් වලයි හපු ආශ්‍රිතවයි රළු සුදු පාට කෙඳි දැක ගන්න පුළුවන්. ඉතින් මේ කෙඳි රැවුලක් වගේ පේන නිසා තමයි මෙයාලට බියර්ඩඩ් පිග්ස් කියලා කියන්නේ. මේ දෙන්න මේ ලස්සනට ගානට පාර දිගේ එන්නේ මේ පාර දිගේ දාලා තියෙන කෑම නිසා තමයි. මෙයාලා කැලේදී ස්වභාවිකව ආහාර හොයන විදිහ අපිට පෙන්වන්න තමයි මේ විදිහට කෑම බීම තැනින් තැන දාලා තියෙන්නේ. ඊළඟට මේ පියාඹගෙන එන්නේ ටර්කි වෝල්චර් කියන ගිජු ලිහිණි. මේ දුවගෙන එන්නේ මාබල් ෆොක්ස් කියන නරිය. මෙයා හරිම ලස්සන රිදී පාට ලොම් තියෙන නරිය. මේ ලී කොටේ දිගේ එන යාළුවට කියන්නේ බින්ටුරොන් කියලා. මෙයාට බෙයා කැට් කියලාත් කියනවා. මෙයාට වලහෙක්ගේ වගේ මූණකුත් පූසෙක්ගේ වගේ ඇඟකුත් තියෙන නිසා තමයි බෙයා කැට් කියලා කියන්නේ. ඒ වුණාට මෙයා වලහෙක්වත් පූසෙක්වත් නෙමෙයි. නිසාචර සත්වෙක් වෙන මෙයා ගොඩක්ම ඇක්ටිව් වෙන්නේ රාත්‍රී කාලයේදී. මෙයාලට දිග වගේම ශක්තිමත් වලිගයක් තියෙනවා. ගස්වල අතු අල්ලගන්න, ගස්වල මුදුනට සම්බර්තාවයක් තියාගෙන ගමන් කරන්න මේ වලිගය මෙයාලට ගොඩක් උදව් වෙනවා. ඉතින් මෙයාගේ ඒ ලක්ෂණ අපිට පෙන්වන්න තමයි මේ විදිහට ලස්සනට ඇවිදගෙන ඇවිල්ලා වලිගෙන් එල්ලිලා එහෙම පෙන්වන්නේ. බෙයා කැට් ගියාට පස්සේ ඊළඟට මේ ඉන්නේ රැකූන් ඩොග් කෙනෙක්. මෙයාට තනුකි කියලාත් කියනවා. මෙයාලත් නිසාචර සත්තු ජාතියක්. විලෝපිකයන්ගෙන් මිනිස් ක්‍රියාකාරකම් වලින් වගේ බේරෙන්න රාත්‍රී අන්ධකාරයට මුවා වෙලා තමයි මෙයාලා කෑම හොයාගෙන යන්නේ. මෙයාට රැකූන් ඩොග් කියලා කිව්වට මෙයා රැකූන් කෙනෙක් නෙවෙයි. ඇත්තටම මෙයා සුනක පවුලේ සමාජිකයෙක්. ඔන්න ඉතින් මේ ඊළඟට පියාඹලන ලැහැත්ති වෙලා ඉන්නේ මැලේ ෆිෂ් කියන බකමෝන. අග්නිදිග ආසියාවේ තියෙන වනාන්තර තෙත්බීම් ගංයුරු ආශ්‍රිතව තමයි මෙයාලා ජීවත් වෙන්නේ. ඊළඟට මේ අරගෙන එන්නේ යුරේෂියන් ඊගල් අවුල් කෙනෙක්. මෙයා අයිති වෙන්නේ බකමූණු පවුලට. මේ යුරේසියානු රාජාලි බකමූණව රාත්‍රී දඩයක්කාරයෙක් විදිහට හඳුන්වන්න පුළුවන්. මෙතනදි මේ රාජාලි බකමූණ එයාගේ හිස සම්පූර්ණයෙන්ම හරවනවා වගේ තමයි අපිට පේන්නේ. හරියට අංශක 360ක් වගේ. ඇත්තට මෙයාට එයාගේ හිස අංශක 270ක් විතරයි හරවන්න පුළුවන්කම තියෙන්නේ.
මෙයාගේ බෙල්ලෙ තියෙන අස්ථි සහ විශේෂ රුධිරනාල නිසා තමයි මුළු ශරීරයම චලනය කරන්නේ නැතුව මෙයාට මේ විදිහට හිස හරවන්න පුළුවන්කම ලැබිලා තියෙන්නේ. ඔන්න ඉතින් ඊළඟට එන්නේ අපි හැමෝම දන්න ඉත්තෑ යාළුවෝ දෙන්නෙක්. මෙයාලට කියන්නේ ඉන්දියන් ක්‍රෙස්ටඩ් පෝකිපයින් කියලා. ඊළඟට මේ සුදු පාට බෝලයක් වගේ එහාට මෙහාට යන්නේ කොමන් රැකුන් කෙනෙක්. මෙයාලගේ ඉදිරිපස පාද හරිම සංවේදී. ඒ නිසා මෙයාලට අපූරු හැකියාවක් පිහිටලා තියෙනවා. ඒ තමයි සම්පූර්ණයෙන්ම අන්ධකාරයේ පවා මොනවා හරි දෙයක් ස්පර්ශ කිරීමෙන් විතරක් ඒකේ හැඩය, වයනය, ව්‍යුහය වගේ දේවල් මෙයාලට දැනීමේ හැකියාවක් තියෙනවා. මේ බලන්නේ හැකියාව නිසා මේ බෝතලය ඇතුලේ එයාට කෑමක් තියෙනවා කියලා අඳුන ගන්න හැටි. විශේෂයෙන්ම මෙයාලගේ මේ පාද තෙත් වුණාම මේ සංවේදීතාවය ගොඩක් වැඩි වෙනවා. ඒ නිසා එළදොළවල් වල වගේ නොගැඹුරු ජලයේ කෑම හොයාගෙන යනකොට මේ හැකියාව එයාලට ගොඩක්ම ප්‍රයෝජනවත් වෙනවා. මේ ෂෝ එකේ අන්තිමට ආවේ මෙන්න මේ හයින තමයි. එයා පොඩි රවුමක් දාලා කෑම ටිකකුත් කාලා තමයි ගියේ. ඔන්න එහෙනම් දැන් අපි Creatures of the Night show එක බලලා ඉවරයි. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරන්න. ඒ වගේම වීඩියෝස් වලට like කරලා comment කරලා යාළුවොත් එක්ක share කරගන්න. එහෙනම් දැන් අපි night safari පටන් ගමු. මේ සිංගප්පූර් night safari එක explore කරන්න පුළුවන් ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මෙන්න මේ tram ride එක. අනිත් එක තමයි walking trails. මේ සිංගප්පූර් night safari එකේ pangolin, leopard, east lodge, tasmanian devil කියලා walking trails 4ක් තියෙනවා. එහෙනම් අපි ඉස්සෙල්ලම pangolin trail එක දිගේ ගිහින් බලමු. ඔන්න එහෙනම් ඉස්සෙල්ලම ඉන්න මෙයාට කියන්නේ spectacled owl කියලා. මෙයාට මේ නම ලැබිලා තියෙන්නේ මෙයාගේ ඇස් වටේ තියෙන විශේෂ සුදු පාට පිහාටු නිසා. ඒක හරියට පේන්නේ කණ්ණාඩි කුට්ටමක් දාගෙන ඉන්නවා වගේ. රෑ කළුවර යන නිසා පැහැදිලිව වීඩියෝ කරගන්න නම් ටිකක් අමාරුයි. ඊළඟට අපි මේ දකින්නේ ෆිෂින් කැට් කෙනෙක්. මෙයාලා මේ විදිහට වතුර අද්දරට වෙලා බලාගෙන ඉඳලා මාළුවෙක් දැක්කහම එයාලගේ දැල් සහිත පාද භාවිතා කරලා වතුරට පීනලා ගිහිල්ලා මාළුවව දඩයම් කරනවා. මේක මෙයාට තියෙන දුර්ලභ කුසලතාවයක්. මෙන්න එහා පැත්තේ තව ෆිෂින් කැට් කෙනෙක් ඉන්නවා. ඊළඟට අපි මේ යන්නේ සදන් ත්‍රී බෑන්ඩඩ් ආමඩිලෝ කෙනෙක්ව බලන්න. මෙන්න ඉන්නවා පුංචි ආමඩිලෝ කෙනෙක්. මෙයාලට තමන්ගේ ආත්මාරක්ෂාවට බෝලයක් විදිහට පෙරලෙන්න පුළුවන්කම තියෙනවා. මෙතන ඉන්නේ ජයන්ට් ඇන්ටීට කෙනෙක්. මෙයාලට සෙන්ටිමීටර් 60ක් විතර දිග දිවක් තියෙනවා. මෙයාලට මේ දිව කුහුඹුවන් වේයන් වගේ සත්තු ආහාරයට ගන්න විනාඩියකට 150 වතාවක් විතර එළියට ඇතුළට ගන්න පුළුවන්කමක් තියෙනවා. මේ ඉන්නේ මේන්ඩ් වුල්ෆ් කෙනෙක්. අඳුරින නිසා පේනව නම් ටිකක් අඩුයි. නමින් සහ පෙනුමෙන් ඌර්කයෙක් නරියෙක් වගේ පෙනුනට මෙයා නරියෙක්වත් ඌර්කයෙක්වත් බල්ලෙක්වත් නෙමෙයි. මෙයා වෙනම විශේෂයක්. මෙතන ඉන්නේ කිංකජූ කියන සත්වයයි ග්‍රේ හෑන්ඩඩ් නයිට් මංකි කියන වඳුරයි. මෙතන තර්මල් කැමරාස් තියෙනවා. ඒකෙන් අපිට මේ සත්තු ඉන්න තැන අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. ඊළඟට මේ වතුරේ පාවෙවි ඉන්නේ කිඹුල් පවුලට අයිති වෙන ඉන්දියන් ගර්ියල් කෙනෙක්. මම මේ පෙන්ව සත්තුන්ට අමතරව තව සත්තු ගොඩක් මේ නයිට් සෆාරි එකේදී ඔයාලට බලා ගන්න පුළුවන්. සමහර අය නම් අපි යන වෙලාවට අපිට පේන එළියට ඇවිත් හිටියේ නැහැ. ට්‍රෑම් එක යන පාරවල් තමයි මේ තියෙන්නේ. මෙතනින් ඉස්සරහට තියෙන්නේ ලෙපර්ඩ් ට්‍රේල් එක. මේ කෝඩුවේ සත්තු වර්ග දෙකක් ඉන්නවා. මේ එහාට මෙහාට යන්නේ මාස්ක් පාම් සිවෙට් කෙනෙක්. ඊළඟට මේ ටිකක් මහතට ඉන්නේ බින්ටුරොන් කියන සතා. මෙයාලා ළඟින් බටර් තවරපු පොප්කෝන් සුවඳක් එනවා කියලා තමයි කියන්නේ. ඊළඟට මේ ඉන්නේ ස්මෝල් ටූත් පාම් සිවෙට් කියන සත්වයා. මෙයාලා රාත්‍රී කාලේදී ක්‍රියාකාරී වෙන නිසාචර සත්තු జాතියක්. දවල් කාලේදී ගස් කුහරවල හරි ගස්වල ඝන පත්‍ර ඇතුලේ හරි ගුලි වෙලා නිදා ගන්න එක තමයි කරන්නේ. මෙයාලගේ ආහාර වේලට පළතුරු, මීපැණි, කෘමීන්, කුඩා සතුන් වගේ දේවල් ඇතුළත් වෙනවා. ඒ නිසා මෙයාලා සර්වභක්ෂකයෝ කියලා කියන්න පුළුවන්. මේ ඉන්නේ සුන්ඩස්ලෝ ලොරිස් කියන සතා. මෙයා හරියට අපි දැකලා තියෙන උණහපුලුව වගේ. හොරුබුහුටි පෙනුමක් තිබුණට
මෙයා ලෝකෙ ඉන්න විෂ සහිත ශීරපායි සතුන්ගෙන් එක්කෙනෙක්. එයාගේ වැලමිට ළඟ තියෙන ග්‍රන්ථි වලින් විෂද්‍රව්‍යයක් ශ්‍රාවය කරලා ඒක ලෙව කාලා කෙලත් එක මිශ්‍ර කරලා දෂ්ට කරනවා. මෙතන ඉන්නේ නම් මලායන් පෝකිපයින් කියන ඉත්තෑ වර්ගය. මෙයාලට අවුරුදු 20කට වඩා ජීවත් වෙන්න පුළුවන් කියලා තමයි කියන්නේ. අපි දැන් මේ ඇතුල් වෙන්න හදන්නේ වවුලෝ ඉන්න තැනට. මේක ඇතුලේ ඉන්නවයි කියලා කියන්නේ ෆ්ලයින් ෆොක්ස් කියන ජාතිය. එහෙනම් ඇතුලට ගිහිල්ලාම බලමුකෝ. මේ ගස්වල තැනින් තැන වවුලෝ එලිලා ඉන්නවා. එයාලට කන්න මේ විදිහට තැනින් තැන පළතුරු වර්ග එල්ලලා තියෙනවා. මේ බලන්න මේ පුංචි වවුල් පැටියා මේ පළතුරු බදාගෙන කන හැටි. වවුල් කාමරෙන් පස්සේ තියෙන්නේ ඔටර්ස්ලාගේ ගෙදර. මෙතන ඉන්නේ ඒෂියන් ස්මෝල් ක්ලෝඩ් ඔටර්ස්ලා. රංචුවක් විදිහට ජීවත් වෙන මේ ඒෂියන් ස්මෝල් ක්ලෝඩ් ඔටර්ස්ලා තමයි ලෝකේ ඉන්න කුඩාම ඔටර් විශේෂය වෙන්නේ. ඊළඟට අපි මේ එන්ටර් වෙන්න හදන්නේ සිවෙට් එක්සිබිට් එකට. ඇතුළට ගිහිල්ලා බලමුකෝ කවුද ඉන්නේ කියලා. මෙන්න ඉන්නවා ස්මෝල් ටූත් පාම් සිවෙට් කෙනෙක්. නයිට් සෆාරික බලන්න එන අයට මේ සත්තු හොඳට නිරීක්ෂණය කරන්න පුළුවන් වෙන්න තමයි නයිට් සෆාරි කීපර්ස්ලා මේ විදිහට අපි යන පාරේ හොඳට එළිය තියෙන තැන්වල ඉඳලා මෙයාලට කෑම දෙන්න. නමට ගැලපෙන විදිහට අනික් සිවෙට් වර්ගත් එක්ක සසඳනකොට මෙයාලට අසාමාන්‍ය කුඩා දත් තමයි තියෙන්නේ. විද්‍යාඥයන් විශ්වාස කරන්නේ පළතුරු මල් පැණි ආහාරයට ගන්න පහසු වෙන විදිහට මෙයාලගේ දත් අනුවර්තනය වෙලා තියෙනවයි කියලා. මෙයා ජීවිතේ වැඩි කාලයක් ගත කරන්නේ ගස්වල. කලාතුරකින් බිමට බැහැලත් යනවා. මේ විදිහට නැගීම් පැනීම් වලදී සමබරතාවය තියාගන්න මෙයාලගේ මේ දිග වලිගය තමයි උපකාර වෙන්නේ. මේ එක්සිබිට් එකේ නම් සතු දෙතුන් දෙනෙක්ම ඉන්නවා. ඉස්සෙල්ලම මේ ලයිට් එක ළඟටම වෙලා ඉන්නේ කොලර්ඩ් අවුලට් කෙනෙක්. මෙයා තමයි ආසියාවේ ඉන්න කුඩාම බකමූණන් වෙන්නේ. අනිත් බකමූණන් වගේ නෙමෙයි මේ කොලර්ඩ් අවුලට් ඩේ ටයිම් එකේදී තමයි ක්‍රියාශීලී වෙන්නේ. විශේෂයෙන්ම උදේ පාන්දරයි හවස් කාලයේදී මෙයාලව වනාන්තරයේදී පහසුවෙන්ම හඳුනගන්න පුළුවන්. මෙන්න ඒ අතරේ තව පුංචි යාළුවෙකුත් එහාට මෙහාට යනවා. මෙයත් එක්කම මේ එහා පැත්තෙන් ඉන්න කෙනාට කියන්නේ සුන්ඩස්කෝප් අවුල් කියලා. මෙයාලා තමයි සිංගප්පූරුවේ ඉන්න කුඩාම බකමූණු විශේෂය වෙන්නේ. අනිත් බකමූණ වගේ නෙවෙයි මෙයාලා ගොඩක් වෙලාවට අර්බන් ඒරියාස් වලදී දැක ගන්න පුළුවන්. රාත්‍රියේදී තමයි මෙයාලා ක්‍රියාශීලී වෙන්නේ. මෙයාලගේ මේ තියෙන දුඹුරු පාට පැල්ලම් තියෙන පිහාටු ගස්වල පොතු වලට සමාන නිසා දවල් කාලයේදී ගස් අතර හැංගිලා ඉන්න මේ පිහාටු ගොඩක්ම ප්‍රයෝජනවත් වෙනවා. ඔන්න ඊළඟට අපි මේ යන්නේ ඉන්දියන් රයිනෝසිරස්ලව බලන්න. එයාලා බලන්න නම් මේ වැව අද්දර ඉඳලා ටික දුරක් ඇවිදගෙන යන්න ඕන. මෙන්න ඉන්නවා ඉන්දියන් රයිනෝ. මෙතනදී ඔයාලට මේ රයිනෝසිරස්ලා කෑම කනවා බලන්න පුළුවන්. තනකොළ තමයි මෙයාලගේ ප්‍රියතම කෑම වෙන්නේ. ප්‍රධාන වශයෙන් තනකොළ කෑමට ගත්තත් පළතුරු කොළ වර්ග ජාජ ශාක වගේ දේවලුත් ආහාරයට ගන්නවා. අප්‍රිකානු රයිනෝසිරස්ලට අන් දෙකක් තියෙනවා. හැබැයි ඉන්දියන් රයිනෝසිරස්ලට තියෙන එක හඟක් විතරයි. මේ ඉන්දියන් රයිනෝසිරස්ලා වතුරට හරිම කැමති. ඒ නිසා මෙයාලා හොඳ පිහිනුම්කරුවන් වෙනවා. ඒ වගේම ගොඩක් වෙලාවට ශරීරය සිසිල් කරගන්න කෘමීන්ගෙන් බේරිලා ඉන්න විල් ගංගා මට තටාක් වල බැහැලා ඉන්න මෙයාලා ගොඩක්ම කැමැත්තක් දක්වන. ඉන්දියන් රයිනෝසිරස්ලව බලලා ඉවර වෙලා ඊළඟට අපි ඊස්ට්ලොට් ට්‍රේල් එක යන්න තමයි දැන් මේ හදන්නේ. මේ ඊස්ට්ලොට් ට්‍රේල් එකේදී තමයි අපිට නිසාචර විලෝපිකයන් වෙන ස්පොටඩ් හයිනාස්ලව බලාගන්න පුළුවන් වෙන්නේ. විශාල කණ්ඩායම් විදිහට ජීවත් වෙන මෙයාලා දඩයමට හරිම දක්ෂයි. ඒ වගේම ගැහැණු හයිනාවන් තමයි මේ හයින රංචුවලට නායකත්වය දෙන්නේ. මේ හයින ගැහැණු සත්තු හයින පිරිමි සත්තුන්ට වඩා ශරීර ප්‍රමාණයනොත් විශාලයි. මෙයාලට වෙහෙසටපත් වෙන්නේ නැතුව ගොඩක් දුර දුවන්න පුළුවන්. මේ නිසා ගොදුර වෙහෙසටපත් වෙනකම්ම කිසිම මහන්සියක් නැතුව ගොදුර පිටුපස ලෝබඳින්න මෙයාලට හැකියාවක් තියෙනවා. ඔන්න ඊළඟට අපිට හම්බ වුණේ හාවෙක්ගේ වගේ කන් දෙකකුයි කැංගරුවෙක්ගේ වගේ වලිගෙකුයි තියෙන යාළුවෙක්. මෙයාට කියන්නේ ආඩ්වර්ක් කියලා. විශිෂ්ට කැනීම්කරුවෙක් වෙන මෙයාට මිනිත්තු කිහිපයකින් භූගත ගුහා හදන්න හැකියාවක් තියෙනවා. කුහුඹුවන් වේයන් වගේ සත්තු ආහාරයට ගන්න වැඩි කැමැත්තක් දක්වන මෙයාලට
ඇන්ට් බෙයා කියලා නික්නේම් හෙකුත් තියෙනවා. එක රැයකදී කෘමීන් 50,000ක් විතර මෙයා ආහාරයට ගන්නවා. සෙන්ටිමීටර් 30ක් විතර දිග ඇලෙන සුළු කෙළවලින් වැහිලා තියෙන දිවක් තමයි මෙයාට තියෙන්නේ. ඉතින් මේ රිබන් එකක් වගේ තියෙන දිව උපයෝගී කරගෙන වේයන් සහ කොඹු ගොල්වල තියෙන වංගු සහිත මාර්ග දිගේ කෑම හොයාගන්න මෙයාලා හරිම දක්ෂයි. ඊළඟට මේ කළුවරේ ඉන්නේ ක්ලවුඩඩ් ලෙපර්ඩ් කෙනෙක්. ඊට පස්සේ අපිට බලාගන්න පුළුවන් වෙන්නේ ආසියාතික සිංහයන්. මේ වෙලේ නම් මෙයාලා ඉතින් බොහොම සංසුන්ව වැතිරිලා තමයි ඉන්නේ. මෙතනත් ඉතින් මුව වගේ සත්තු ජාතියක් ඉන්නවා. කළුවර නිසා එයාලව හරියටම පේන්නේ නැහැ. ලස්සන පාටට මේ බැබලි බැබලි ඉන්න යාළුවට කියන්නේ බොංගෝ කියලා. මෙයාලට තද සුදු පාට ඉරි තියෙන තැඹිලි පාට ලෝම වැස්මක් තමයි තියෙන්නේ. බොංගොට එහා පැත්තේ තියෙන ඉඩම ඉන්න අයට කියන්නේ බබිරූස්ලා කියලා. පෙනුමෙන් මෙයාලා වල්ලූරන් වගේ. පික්ටි of the forest කියලත් මෙයාලව හඳුන්වනවා. මේ ඉන්නේ රෙඩ් රිවර් හොක් කෙනෙක්. ලෝකේ ඉන්න වඩාත්ම වර්ණවත් වල්ලූරා මෙයා කියලා තමයි සඳහන් වෙන්නේ. ඊළඟට මේ ඉන්නේ සුදු කොටියෙක්. මෙයා නම් හරිම ලස්සනයි. ඒ වගේම මෙයාලා හරිම දුර්ලභ සත්තු ජාතියක්. වයිට් ටයිගර්ස්ලා කියන්නේ වෙනස් විශේෂයක්වත් උපවිශේෂයක්වත් නෙමෙයි. මෙයා සාමාන්‍ය බෙන්ගාල කොටියම තමයි. මෙයාලට මේ පාට එන්නේ එයාලගේ වර්ණකයට බලපාන දුර්ලභ ජාන විකෘති වීමක් නිසා. ඔන්න අපි ඊළඟට යන්න හදන්නේ තස්මේනියන් ඩෙවිල් ට්‍රේල් එක දිගේ. මේ ට්‍රේල් එකේදී ඕස්ට්‍රේලියාවේ නවසීලන්තයේ සහ නිව්ගිනියාවේ ඉන්න වනජීවීන් තමයි අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මෙයා තමයි මේ ට්‍රේල් එකේ ඉන්න විශේෂම කෙනා. මෙයාට කියන්නේ තස්මේනියන් ඩෙවිල් කියලා. මේ බලන්නකෝ කකුල් 4ම උඩදාගෙන හොඳට නිදාගෙන ඉන්න ලස්සන. මෙයා දරුණු මාංශ භක්ෂකෙක්. මෙයාලගේ තියෙන ഘോഷාකාරී බියජනක කෑගැසීම් වගේම ආක්‍රමණශීලී හැසිරීම් දරුණු පෙනුම වගේ දේවල් නිසා තමයි මෙයාලට මේ තස්මේනියන් ඩෙවිල් කියලා නම ලැබිලා තියෙන්නේ. මේ තස්මේනියම් ඩෙවිල් ට්‍රේල් එකේදී අපිට බලාගන්න පුළුවන් තවත් අහිංසක යාළුවෙක් තමයි මේ ඉන්නේ. මෙයාලට කියන්නේ වොලබීස්ලා කියලා. මෙයා පෙනුමෙන් පොඩි කැංගරුවෙක් වගේ. කැංගරුවන් අයිති වෙන පවුලටම තමයි මෙයාත් අයිති වෙන්නේ. මෙයාලා ශාක භක්ෂකයි. මෙයාලට තියෙන්නේ හරිම නිහඬ සාමකාමී හැසිරීම් රටාවක්. පේනවනේ තමන්ගේ පාඩුවේ කෑම කන ගමන් හරිම සංසුන්ව ඉන්න හැටි. මේ එක්සිබිට් එකේදී අපිට ගුහාශ්‍රිතව ඉන්න මකුළුවන් සර්පයන් ගෙම්බන් වගේ සත්තු ජාති බලාගන්න පුළුවන්. මේ ඉන්නේ ඒෂියන් ෆොරස්ට් ස්කෝපියන් කියන ගෝනුස්සා. මෙයාලගේ බාහිර සැකිල්ල තියෙන ද්‍රව්‍යයක් නිසා මෙයාලා මේ විදිහට පාරිජම්බුල කිරණ යටතේ නිල් කොළ පාටට දිලිසෙනවා අපිට බලාගන්න පුළුවන්. මේ ඉන්නේ වොයිලීස් කියන සත්වයා. මෙයාලට ඉකෝසිස්ටම් ඉන්ජිනියර්ස් කියලා නික්නේම් එකක් තියෙනවා. මෙයාලා කෑම හොයාගෙන යන අතරතුර පොළොවේ පුංචි සිදුරු හාරනවා. මේක පස වාතනය කරන්න, දිලීර පැතිර යන්න, ශාක වර්ධනය වේගවත් කරන්න උපකාරී වෙනවා. මෙයා කැංගරුවෙක් වගේ පැන පැන තමයි යන්නේ. මෙයාලට කියන්නේ ෂුගර් ග්ලයිඩර්ස් කියලා. මෙයාලගේ මැණික් කටු ඉඳලා වලලු කර වෙනකම්ම පැටජියම් කියලා දිග පටලයක් තියෙනවා. මේක උපයෝගී කරගෙන මෙයාලා ගස් අතර මීටර් 50ක් වගේ දුරකට පියාඹගෙන යනවා. මම කලිනුත් කිව්වනේ සිංගප්පූර් නයිට් සෆාරි එක එක්ස්ප්ලෝර් කරන්න පුළුවන් ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා කියලා. අපි දැන් ලැහැත්ති වෙන්නේ ඒ ක්‍රම දෙකෙන් එකක් වෙන ට්‍රෑම් එකේ ගිහිල්ලා නයිට් සෆාරි එක එක්ස්ප්ලෝර් කරන්න. මේ කියන්න අපිට වෙනම ටිකට්ස් ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ ට්‍රෑම් රයිඩ් එකේදී සත්තු ඉන්න තැන්වලදී අපිට හොඳට සත්තු බලා ගන්න පුළුවන් වෙන විදිහට මේ ට්‍රෑම් එක ස්ලෝ කරනවා. ඒ වගේම එක එක සත්තු ගැන විස්තර කරන රෙකෝඩින් එකකුත් ප්ලේ කරනවා. අපිට කලින් ට්‍රේල්ස් වලදී දකින්න ලැබුණේ නැති සත්තු මේ ට්‍රෑම් රයිඩ් එකේදී අපිට බලා ගන්න පුළුවන්. මේ ට්‍රෑම් රයිඩ් එක ගිහින් එන්න විනාඩි 30ක් විතර යනවා. මේ බලන්න නයිට් සෆාරි එකේ මීහරකුත් ඉන්නවා.
අලියා කියන්නේ ට්‍රෑම් රයිඩ් එක යනකොට අපිට බලාගන්න හම්බ වෙන විශේෂ සත්වයි. අලි විතරක් නෙමෙයි මේ ට්‍රෑම් රයිඩ් එක අතරතුරේදී අපිට ඇත්තොත් බලාගන්න පුළුවන්. ආසියානු අලියතුන් තමයි අපිට නයිට් සෆාරි එකේදී බලාගන්න පුළුවන් වෙන්නේ. අප ට්‍රෑම් රයිඩ් එක ගිහිලා ඉවර වෙලා ඊළඟට දැන් මේ ඇවිත් ඉන්නේ නයිට් සෆාරි එකේ තියෙන ගිෆ්ට් ෂොප් එකට. මෙතන එක එක විදිහේ ලස්සන දේවල් තියෙනවා. මමත් ඉතින් අපේ මේ ගමන මතක් වෙන්න පුංචි සුවනි එකක් ගත්තා. ඔයාලත් සිංගප්පූරුවට ආවොත් වෙනස්ම අත්දැකීමක් ගන්න පුළුවන් මේ නයිට් සෆාරි එකට ඇවිත් බලන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ මුණ ගැහෙනකම් ටීචර්ස්ලා හැමෝටම බයි බයි.